මානීය ආයුබෝවන් මගේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඔබට සුබ දවසක්. මම අද ඔබ හමුවට ආවේ චිත්‍රයක් අදලා පෙන්වන්න නෙවෙයි බොහොම ගොඩාක් වැදගත් මාතෘකාවක් ගැන කතා කරන්න. ඔබට විභාගෙට කොහොමද සාමාන්‍ය පෙළ විභාගෙදී චිත්‍ර ප්‍රශ්න පත්‍රයට ලකුණු හම්බ වෙන්නේ කියන එක කියන්නයි මම අද මේ වීඩියෝ එක කරන්නේ. ඒකෙන් මේ අද කරනවා තුන්වෙනි මම ගොඩක් කරලා තියෙන ප්‍රකාශන චිත්‍ර සහ මෝස්තර. මම ප්‍රකාශන චිත්‍රයකට සහ මෝස්තරයකට ලකුණු දෙන්නේ කොහොමද? ඒ ලකුණු මොන මොන නිර්ණායකයටද ලකුණු දෙන්නේ? ඒ ලකුණු ඔබ රැස් කරගන්න කරන්න ඕන මොනවද කියන එක පොඩි වීඩියෝ එකක් කරන්නයි අද මේ මම බලාපොරොත්තු වෙන්නේ. මේ මම ඊට ඉස්සෙල්ලා ඔබට කියනවා මේ වීඩියෝ එකෙන් ගොඩක් මට පේනවා මගේ මේ channel එකෙන් ගොඩක් අය දරුවෝ ප්‍රයෝජන ගන්නවා. ඒ නිසා ඔබට තියෙනවා නම් ඔබත් තව යාළුවන්ට මේක කියන්න එයාලට share කරන්න ඊළඟට මට නව අදහස් ඔබේ කියලා එවන්න මේ subscribe කරන්න මම ඊට සන්තෝෂ වෙනවා. මගේ මේ channel එක ගොඩක් දෙනෙක් දරුවෝ චිත්‍ර අඳින දරුවෝ ප්‍රයෝජන අරගෙන මේ තියෙන එක ගැන. ඊළඟට මගේ මේ channel එකට දැන් අවුරුද්දක් නේ දාලා views තියෙනවා. views ලක්ෂයකට වැඩිය දැන් ලක්ෂයක් වැඩි වෙලා තියෙනවා, ලක්ෂයක් වෙලා තියෙනවා. ඒ නිසා මම ඒ හැම දිනාටම මගේ මේ channel එකේ ප්‍රයෝජන ගත්ත බැලුව හැම දිනාටම මම ස්තුති කරනවා. ඒ නිසා ඔබේ ශක්තිය මගේ ශක්තියක්. ඒ නිසා මට ඒ ශක්තිය ලබා දෙන්නේ ඔබයි. ඒ නිසා ඔබගේ නව අදහස් මට කියලා එවන්න. එතකොට මම තව අලුත් වීඩියෝ දාමන්නම්. අද වීඩියෝ එක නරඹන්න. ඊළඟට මම මේ කියනවා මගේ channel online පාඩම් තියෙනවා. ඒවට කැමති කෙනෙක් සම්බන්ධ වෙන්න මම ආයි දවස් ටික කියන්නම්. සෙනසුරාදා උදේ 9 ඉඳන් පැය දෙකක් 11 වෙනකන් 6-7 දරුවන්ටත් සෙනසුරාදා 11 මාරේ ඉඳන් 2 මාර වෙනකන් උසස් පෙළ දරුවා කීප දෙනෙක් ඉන්නවා. ඒකට උනන් සාමාන්‍ය පෙළ දරුවන්ටත් සම්බන්ධ වෙන්න පුළුවන්. ඊළඟට සෙනසුරාදා හවස 3 ඉඳලා 5 වෙනකන් 9 10 11 දරුවන් සඳහා විභාගය එල්ල කරලා ඒක කරන්නේ. ඒ පාඩම් මාලාවක් තියෙනවා. ඊළඟට ඉරිදා උසස් පෙළ උදේ 9 ඉඳන් 5 උදේ 9 ඉඳන් 12 වෙනකන් උසස් පෙළ දරුවන් සහ වැඩිහිටි අය සඳහා පන්ති පැවැත්වෙනවා. ඔන්ලයින් පාඩම්. ඒකෙදි මම ප්‍රැක්ටිකල් කොටසත් තියරි කොටසත් දෙකම කරනවා. ඔබගේ නිර්මාණ WhatsApp හරහා මට එවන්න. එතකොට මම ඒ සම්බන්ධ වෙන අය මගේ ඔන්ලයින් පාඩම් වලට මම ඒකට ඔබට මේ සාධාරණ ලකුණු ප්‍රදානය කිරීමකුත් කරනවා. නිසා කැමති කෙනෙක් ඉන්නවා නම් සම්බන්ධ වෙන්න. දැන් වීඩියෝ එක නරඹන්න. බොහොම ස්තුතියි. සාමාන්‍ය පෙළ දරුවන්ට මේ උසස් පෙළ දරුවන්ටත් එහෙමයි චිත්‍ර ප්‍රශ්න පත්‍රයට ප්‍රශ්න පත්‍ර 3ක් හම්බ වෙනවා. 1 2 3 කියලා. එක ප්‍රශ්න පත්‍රයෙන් කරන්නේ ලිඛිත පරීක්ෂණයක්. ඒක කලා ඉතිහාසයෙන් ඒකේ ප්‍රශ්න 40ක් තියෙනවා. ඒ 40ට කෙටි ප්‍රශ්න තියෙන්නේ. ඒකට ඔබට මේ කෙටි උත්තර තමයි ලියන්න තියෙන්නේ. යා කරන්න. ඒ වගේ ඒක වෙන දවසක මම ඒ පළවෙනි ප්‍රශ්න පත්‍රය ගැන කතා කරන්නම්. අද මම කතා කරන්නේ තුන්වෙනි ප්‍රශ්න පත්‍රය ගැන. තුන්වෙනි ප්‍රශ්න පත්‍රයේ කොටස් දෙකක් තියෙනවා. එකක් ප්‍රකාශන චිත්‍ර තියෙන කොටස, අනිත් කොටස තමයි ග්‍රැෆික්
මේ මෝස්තර කොටස. මෝස්තර කොටස් දෙකකට බෙදලා තියෙනවා. ග්‍රැෆික් චිත්‍ර සහ අනිත් එක මෝස්තර හා සැරසිලි. ග්‍රැෆික් චිත්‍ර සහ අනිත් එක තමයි මෝස්තර හා සැරසිලි. මම අද කතා කරන්නේ ඒකෙන් මේ ප්‍රකාශන චිත්‍ර සම්බන්ධව. මම ගොඩක් වීඩියෝස් කරලා තියෙන්නේ ප්‍රකාශන චිත්‍ර ගැන. ඒ නිසා මම ප්‍රකාශන චිත්‍ර සම්බන්ධව මේ ලකුණු දෙන ආකාරය පිළිබඳ පොඩ්ඩක් මතක් කරනවා ඔබට. පොයින්ට් වලට ලකුණු දෙන්නේ පොයින්ට් මෙහෙමයි එන්නේ පොයින්ට් එක පොයින්ට් එකකට ලකුණු 5 ගානේ හම්බ වෙනවා. ප්‍රකාශන චිත්‍රයක් බලනකොට ලකුණු 6 ගානේ හම්බ වෙනවා. මම ඒ ටික ඔබට විස්තර කරලා දෙන්නම්. එකක් තමයි තෝරාගත් මාතෘකාව ප්‍රකාශ කිරීමේදී ඊට උචිත වාතාවරණය හා පරිසරය ප්‍රකාශ කර ඇති අයුරු. දැන් අපිට මේ චිත්‍ර දෙකක් මන් ළඟ තියෙනවා. මේ චිත්‍රවලදී අපි මේ දෙන මාතෘකාවට අවශ්‍ය අදාළ පරිසරයක් යොදන්න ඕන. දැන් මේකේ පරිසරයක් යොදලා තියෙනවා. ගඟ දිය කඩਿੱත්තක දිය නාන පිරිසක්, ගැමියෝ පිරිසක්. දැන් මෙතන මේ වාතාවරණය පෙන්වුම් කරලා තියෙනවා. මේ පාඩම් වලට ඇඳ චිත්‍ර තමයි. මෙතෙන්දි මේ ඒක පෙන්නලා තියෙනවා ළඟ රූප ඈතට ගඟ ගලනවා. මේක කරන විදිහ කියලා දුන්නා. මේ වගේ රූප ටික රූප ලොකුවට පොඩියට ඈතට යනකොට කුඩාවට ඒ වගේ දාලා තියෙනවා. ඒ ඩෙප්ත් එකක් දාලා තියෙනවා. ඉතින් මේ වගේ චිත්‍රයක් මේ වගේ ඒ වාතාවරණය ඊට අදාළ මේ වාතාවරණය ගොඩ නැගෙන්න ඕන. අපි නිකන් රූප ටික විතරක් දාලා බෑ. ඊට අදාළ පසුබිමක් නිර්මාණය වෙන්න ඕනේ. ඒක තමයි ඒකෙන් කියන්නේ. ඒ පසුබිමක් නිර්මාණය වෙන්න. දැන් මේ චිත්‍රයේ සම්පින්ඩණය තියෙනවා. ළඟ රූප වඳිනවා. මේක එක පෙළට වැටිලා නැහැ. ඈතට ගිහිල්ලා තියෙනවා මේවා ළඟට ඇවිදින්න තියෙනවා. මේ සාහිත්‍යයේ ඈත තියෙනවා. ඒ වගේ යන්නේ සම්පින්ඩණය කියන්නේ ඒකට තමයි. මම ওই සම්පින්ඩණය ගැන වෙනමම හැම වෙලෙම චිත්‍රයක් අඳිනකොට කරනවා. රූප සම්පින්ඩණය තියෙනවා. දැන් මේ චිත්‍රය ඊටත් වැඩිය වෙනස් චිත්‍රයක්. මේකෙදිත් තියෙනවා මේ මෙතන ඇඹුල බුදින ගොවියෝ. වෙල්යායක කොනක ඇඹුල බුදින ගොවියෝ කියන මාතෘකාවට. මේකෙදිත් මම කරලා තියෙන්නේ මේ ළඟ කට්ටිය මේ ඈතට පරිසරය යොදලා මෙතන සම්පින්ඩනයක් කරා. මේක බැලන්ස් වෙන්න ඕන. මෙතන ළඟ රූප මෙතන ළඟට ගත්ත මෙහින් ඈතට යවුවා. ඒ වගේ මේ රූප මෙතන බෙදනවා බෙදන්න උදව් වෙන කෙනෙක් කෑම කන කෙනෙක් චුට්ටක් කෑම කන්න එන කෙනෙක් ඒ වගේ යොදුවා. ඒක තමයි සම්පින්ඩනය කියන්නේ. මේක කතන්දරයක්. ඒ කතන්දරේ ගොඩ නැගෙන්න ඕනේ. ඒක තමයි රූප සම්පින්ඩනය වෙන්න ඕනේ. ඒක මම මේ මගේ channel එකේදී මම කියලා දෙනවා. ඊළඟට තියෙනවා රූප සම්පින්ඩනේ. ඊට පස්සේ තුන්වෙනි ඒකට ලකුණු 6ක් හම්බ වෙනවා. ඊට පස්සේ තුන්වෙනි එක තමයි රේඛාව හා හැඩතල පරිණත බව. මේ රූපවල මේ රේඛාවේ මේ රූපවල කොච්චර මෙයා මේක ඇඳලා තියෙනවද පරිණත වෙලා තියෙනවද මේ හැඩතල අඳිනකොට මේ එළිය අඳුර දාලා පාට කරලා තියෙනවද මෙයාට ඒ ගැන අවබෝධයක් තියෙනවද කියන බලලා තමයි ලකුණු 6ක් දෙනවා ඒකට. තුන්වෙනි එක තමයි ඒක රේඛාව හා හැඩතල වල පරිණත බව. දැන් මේ පොල් ගහ ඈතට මේකේ අස්සවල් වලට අඳුරු කරලා එළිය වැටෙන තැන් තියෙනවා. මේ ගහේ මේ ළඟ ගහක් මේ ළඟ හරිය ඒකේ කොළවල දලු පාට ලා පාට තද පාට හෙවණ වැටුණු තැන් ඔක්කොම තියෙනවා. මේ ගහට ඒක තමයි පරිණත. මෙයා මේ ගැන අවබෝධයක් තියෙනවද? පරිණත වෙලා තියෙනවද? අභ්‍යාස කරලා තියෙනවද? ඒක තමයි ගොඩාක් කාලේ නාස්ති කරන්න නෑ. පොඩි අභ්‍යාසවල හැම වෙලෙම චිත්‍ර අඳින කෙනා කොච්චර අභ්‍යාසවල යෙදුනත් කමක් නෑ. චිත්‍ර අඳින්න අවශ්‍යයි. ඊළඟ ඒකට ලකුණු 6ක් හම්බ වෙනවා. දැන් මම කරුණු 3ක් කිව්වා. ලකුණු 6 හම්බ වෙනවා. ඊළඟට 4 වෙනි කරුණ තමයි වර්ණ භාවිතය ඉදී දක්වා ඇති කුසලතාවය. මේ වර්ණ යොදනකොට යා මොන කුසලතාවය කොහොමද යාගේ දක්ෂතාවය? පැස්ටල් මාධ්‍ය ඇසිරීමේ දක්ෂතාවයක් එයාට තියෙනවද? එක උඩ පාටවල රූප මතු කරලා ගණ්ඩ යාගේ දක්ෂ රූප වර්ණ භාවිතයේ දක්ෂ වර්ණ භාවිතයේදී
දක්වා ඇති කුසලතාවය කොච්චර දක්ෂ වෙලා තියෙනවද වර්ණ භාවිතා කරන්න මේ රූපය අලංකාරය කරන්න වර්ණ අඩු වැඩි කරලා තද වර්ණ ලා වර්ණ එකට යොදලා දැන් මේ චිත්‍රවල ඒක තියෙනවා වර්ණ භාවිතයේ කොච්චර දක්ෂතාවයක් තියෙනවද කියලා. ඒක තමයි මම මේ ඔන්ලයින් පාඩම් වලදීම මම මේ එයාලත් එක්කම මගේ චිත්‍රය අඳිනවා. එතකොට එයාලත් අඳිනවා. එතකොට මේකේ දේවල් එයාලා ඉගෙන ගන්නවා. දරුවෝ මේකට වර්ණ යොදන හැටි ඉගෙන ගන්නවා. දැන් මේකේ තේමයි මේ වර්ණ මම එක වර්ණයක් ෆ්ලැට් වෙන්න ගෑවේ නෑ මේ හැට්ටෙට දැම්මා. සුදු පාට දැම්ම දම් පාට දැම්මා. එතකොට අර හේවනට මේ ඇඳුමට මේ ඇඳලා ඉන්න රෙද්දට දැම්ම තද රෝස පාට ඉන්න තද රතු දැම්ම සුදු දැම්ම රෝස දැම්ම මිශ්‍ර වෙන්න. අන්න ඒ වගේ වර්ණ භාවිතයේදී එයා කොච්චර පරිණත බවක් තියෙනවද කියන එක තමයි රේඛාව. කොහොමද යොදනකොට එයා පරිණත වෙන්න නම් ඉතින් අඳින්නම ඕන. පොඩි කොළවල අඳින්න ඕන. ඊළඟ එක තමයි සමස්ත නිමාව. දැන් කම්මැලි වෙලා බෑ. කම්මැලි අයට මේක කරන්න අමාරුයි. චිත්‍රය මේ හොඳට නිමා කරන්න ඕන. මේවන් එහෙම මෙහින් ගහලා දාලා බෑ. ඒක පේනවා චිත්‍රය බැලුවෙන් පස්සේ. මේකේ මේ අඩු වැඩි කරලා තියෙනවද? ඊළඟට මේ හේවන මේ රූපේ මතු කරගන්න යා මොනවා හරි ක්‍රම උපායන් යොදලා තියෙනවද? චිත්‍රය හොඳට පේනවද? චිත්‍රය සැලකිල්ලෙන් කරලා තියෙනවද? ඒකෙන් චිත්‍රේ නිමාවෙන් හෙව්ව හැකි සමස්ත නිමාව. මෙයා මේ චිත්‍රෙන් කොච්චර වින්දනයක් ලැබලා තියෙනවද කියලා මේ චිත්‍ර බලනකොට කියන්න පුළුවන්. ඒ අනුව ලකුණු එකතු කරලා දෙනවා ලකුණු 6 ඒකට ලකුණු 6ක් දෙනවා. ඒ අනුව දැන් මම කිව්වා පොයින්ට්ස් 5ක් පොයින්ට්ස් 5ට ලකුණු 6 ගානේ පළවෙනි පොයින්ට් එක මාතෘකාවට ප්‍රකාශ කිරීමේ උචිත වාතාවරණය පරිසරය බෑග්ග්‍රවුන්ඩ් එක නිර්මාණය කරලා තිබෙනවා. ඒකෙන් ප්‍රකාශ වෙනවද ඒකට ලකුණු 6යි. මම මේක කරනවා පාඩම් වලදී. ඊළඟ මානව රූප හා සත්ව රූප ඇතුළු හැඩතල ඇඳීමේ දක්ෂතාවය සම්පින්ඩණය කරම. සම්පින්ඩණය කියන්නේ අවශ්‍ය තැන්වල අදාළ තැන්වල රූප දාලා කතන්දරේ වගේ හැදිලා තියෙනවාද? සම්පින්ඩණය. ඒ සම්පින්ඩණේ හැකියාවට ලකුණු 6යි. ඊට රේඛා හා හැඩතල පරිණත ඇඳීමේ පරිණත බව. යා කොච්චර එක පුහුණු වෙලා තියෙනවද? ඒකේ කොච්චර පරිණත දියුණු වෙලා තියෙනවද? ඒක ගැන හිතලා ලකුණු 6යි. වර්ණ භාවිතයේ කුසලතාවය. පැස්ටල් මාධ්‍ය නම් එහෙම දියසායම් මාධ්‍ය නම් විනිවිද පෙනීමේ භාවය. ඒකෙන් එයා ඒක වර්ණ භාවිතයේදී දක්ෂතාවයන් දක්වනවා. ඊළඟට රූපවල එළිය අඳුර දක්වන්න ත්‍රිමාන දක්වන්න එයා වර්ණ නිවැරදිව වර්ණ භාවිතාව කරලා තියෙනවද? එයාට ඒ ගැන හුරුවක් තියෙනවද? එයාට ඒ ගැන දැනුමක් තියෙනවද කියන එක තමයි ඒකෙන් බලන්නේ. ඒකට ලකුණු 6යි. ඊට පස්සේ සමස්ත නිමාව. ඒකට සමස්ත නිමාව චිත්‍රේ හොඳට නිමා කරලා තියෙන ඉවසිල්ලෙන් ඒ මෙහෙන් ගහලා දාලා තියෙන පැය දෙකක් තියෙනවා විඳගෙන කරන්න ඕන. ඒ විදිහට ඒ චිත්‍රය ඇඳිල්ලෙන් එයා වින්දනයක් ලැබලා තියෙනවද කියලා නිමාවෙන් පේනවා. ඒක තමයි ලකුණු 6යි. ඔක්කොම එකතු කරලා ලකුණු 30යි 100න් නෙමෙයි 30න් කොච්චරද කියලා හම්බ වෙනවා බලන්න. 30කින් මේකට මුළු ලකුණු 30යි මේ එකතු කරලා තමයි මේකට 6න් කීයක්ද දාන්නේ මේකට 6න් කීයක්ද දාන්නේ ඊළඟ කරුණට 6න් කීයක්ද දාන්නේ 6න් දාලා ඒක එකතු කරනවා. ඒකට ලකුණු දෙන්නේ 30න් 24ක් ආව නම් 30න් 24යි. එකතුව 25ක් ආව නම් 30න් 25යි. ඊට පස්සේ ඒ වගේ ඊට පස්සේ පළවෙනි ප්‍රශ්නය පැත්තට ලකුණු 40යි. ඒකෙන් 40න් කොච්චර ප්‍රශ්න 40යි තියෙන්නේ. 40න් කොච්චර ගත්තද? ඊළඟට තියෙන්නේ දෙවෙනි ප්‍රශ්න පත්‍රයටත් ලකුණු 30න් දෙන්නේ. ඒ නිර්ණායකයක් තියෙනවා දෙන. ඊට පස්සේ තුන්වෙනි පේපර් එකට තමයි මේ ලකුණු 30න් එකක් දෙන්නේ. ඊට පස්සේ ඔක්කොම එකතු කරලා තමයි ලකුණු 100ට හදන්නේ. ලකුණු 30න් තමයි මේකටත් බෑ. මේකටම 30න් පළවෙනි ප්‍රශ්න පත්‍රයට තමයි ලකුණු 40ක් හම්බ වෙන්නේ. එතකොට ඔයාලට තේරෙනවා ඇති මේ ලකුණු කොහොමද දෙන්නේ? ලකුණු දීම කොහොමද සිද්ධ වෙන්නේ කියලා. ඒක නිසා මේ චිත්‍ර අඳිනකොට ඔබ දැනගන්න ඕන මේ මම ඒ ලකුණු රැස් කරන්න පුළුවන් වෙන ආකාරයට තමයි ඔබට මේ චිත්‍රේ ඇඳලා පෙන්වන්නේ.